මේ දවස්වල නිින්ද කළමනාකරණය කරගන්නේ කොහොමද? පාඩම් කරන්න වෙලාවක් තෝරගන්නේ කොහොමද? මේ ප්‍රශ්නවලට උත්තර තමයි අද වීඩියෝ එකෙන් ගෙනාවේ. දැන් ඕලෙවල් එක්සෑම් එකට ඉතුරු වෙලා තියෙන්නේ මාසයක් වගේ කාලයක්නේ. එතකොට මේ දවස්වල වැඩ එහෙම ගොඩක් ගොඩ ගැහිලා තියෙන ළමයි කරන වැරැද්දක් තමයි තමන්ගේ නිින්ද අඩු කරන එක. තමන්ගේ නිින්ද පැය 3ට පැය 4ට ওই විදිහට අඩු කරනවා. හරි. ඒ ඔගොල්ලෝ ඒ විදිහට කරන්න හදන්නේ මොකක් අරමුණින්ද? වැඩිපුර වෙලාවක් වැඩ කරන අරමුණින්නේ. හැබැයි ළමයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් වැඩිපුර වෙලාවක් වැඩ කරන්න ඔයාගේ නිින්දෙන් ටයිම් එක අඩු කරගන්නවට වඩා පැය 6ක් නිදාගෙන පැය 6ක් නිදාගත්ත කියන්නේ පැය 18ක් ඉතුරු. ඔය පැය 18 ඇතුලේ ඔයා උපරිමයේ වැඩ කරනවා නම් සාමාන්‍යයෙන් ඔන්න කන බොන දේවල් වෙන වැඩවලටත් පැය 3ක් තිබ්බොත් ඔයාට ඒත් පැය 15ක් වැඩ කරන්න කාලය ඉතුරුයි. දැන් ඔයාලා නිින්ද පැය 3කට 4කට අඩු කරොත් ඕක ඕගොල්ලොන්ට අහිතකර විදිහට බලපෑමක් වෙන්න පුළුවන්. මොකද ළමයි දවසක් දෙකක් නෙමෙයි මාසයක් පුරාවට අපි හරි විදිහට වැඩ කරන්න ඕන. හිතන්න ඔයා මාසයක් පුරාවට නිින්ද පැය 3ට 4ට අඩු කළා කියලා. එතකොට ඒක ඔයාගේ සෞඛ්‍යයටත් අහිතකර වෙනවනේ, අන්තිමට ලෙඩ වෙන්න බලපානවා. දැන් හිතන්න සාමාන්‍යයෙන් කෙනෙක්ට නිදාගන්න සුදුසු පැය ගාණක් තියෙනවනේ. හරි. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මට නම් පැය 6කට වඩා අඩුවෙන් නිදාගත්තොත් ඊළඟ දවස සම්පූර්ණයෙන්ම අවුල් වෙනවා. ඊළඟ දවසේ කරන වැඩ එකක්වත් හරියන්නේ නැහැ. පාඩම් කරගන්න බෑ හරියට. සැරෙන් සැරේ නිදිමත එනවා. ඒ වගේම තමයි කැරකිල්ල වගේ එනවා. එතකොට ඔයාලා මේ විදිහට දවසක නිින්ද පැය 3ක් 4ක් අඩු කරොත් ඔයාගේ ඊළඟ දවස සම්පූර්ණයෙන්ම සෞතු වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. මොකද මාසයක් පුරාවට අපි මේ කාලය හරි විදිහට කළමනාකරණය කරන්න පුළුවන්. ඒ වගේ තීරණයක් ගන්නවට වඩා ඔයාට හොඳයි නිින්ද සාමාන්‍යයෙන් අපි නිරෝගී මිනිස්සෙක් විදිහට අවම පැය 6ක් නිදා ගන්න බෑ. එතකොට අවම පැය 6 නිදාගෙන ඉතුරු ඇහැරන් ඉන්න කාලේ උපරිමය වැඩ කරන්න. එතකොට තමයි ඔයාට මාසයක් පුරාවට කිසිම ගැටලුවක් නැතුව මේ වැඩේ හරියට කරන් යන්න පුළුවන් වෙන්නේ. මොකද ඔයා හිතන්න ඔයා එක දවසක් ඔන්න නිින්ද පැය 3කට විතර අඩු කරලා පැය 16ක් 17ක් වැඩ කරා කියලා. හැබැයි ඊළඟ දවසේ ඔයාට ඒක දරා ගන්න බැරි නම් සැරෙන් සැරේ නිදිමත එනවා නම් ඔළුව කැක්කුමයි නම් ඊළඟ දවසේ ඔයා වැඩ කරන්නේ දවසට පැය 5ක් 4ක් වගේ නම් අර අපහසුතාවය නිසා ඒක ඔයාට අර වැඩ කරන එක සාර්ථක නොවෙන්න කාර්යක්ෂම නොවෙන්න හේතුවක් වෙනවන්නේ නේද? මොකද අපිට සැරෙන් සැරේ සමහර ළමයි සතියකට ඉඳලා හිටලා නිදි මරනවා. හරි. එහෙම කරත් අපිට සාර්ථක ක්‍රමය වෙන්නේ මොකක්ද? එක දිගට හැමදාම දවසට පැය 10කට වඩා වැඩ කරන්න ඕනේ. ඒකදි නිින්ද ගැන හිතන්න ඕනේ. මොකද අපිට නිින්ද වැදගත් වෙන එකක් තමයි මතක ශක්තිය සඳහා. මතක හිටින්න වැදගත් වෙනවා. අනිත් එක ඕගොල්ලෝගේ සෞඛ්‍යයට ලෙඩ නොවී ඉන්න ප්‍රතිශක්තිකරණයට ඒක අදාළ වෙනවා. හරි. ඒ වගේ අර වෛද්‍ය විද්‍යාත්මක පැත්තකට යනවට වඩා ප්‍රායෝගිකව හොඳ උදාහරණයක් තමයි සමහර ළමයි ඉන්නවා අඩුවෙන් නිදාගත්තොත් ඊළඟ දවස හරියට වැඩක් කරගන්න බෑ. සැරෙන් සැරේ නිදිමත එනවා, ඔළුව කැක්කුම හැදෙනවා, ඊළඟට කැරකිල්ල වගේ ඔය වගේ විවිධ ප්‍රශ්න එනවානේ. ඉතින් ඒ නිසා තමන් හරියට තෝරගන්න තමන්ට නිදාගන්න සුදුසු පැය ගාන මොකක්ද කියන එක. ඉතින් ළමයි හොඳම දේ තමා ඔයා ඉස්සල්ලාම ඔයාට නිදාගන්න සුදුසු පැය ගාන තෝරගන්න. ඔය ගොඩක් ළමයි කියනවානේ මට සැරෙන් සැරේ නිදිමත එනවා, පාඩම් කරන වෙලාවට නිදිමත එනවා කියලා. ගොඩක් වෙලාවට ඒකට හේතුව වෙන්නත් පුළුවන් අර කලින් දවසේ තමන් හරි නිින්දක් ලබාගෙන නොතිබීම. එතකොට ඔයා මුලින්ම පොඩ්ඩක් දවස් 3ක් වගේ උත්සාහ කරලා බලන්න, try කරලා බලන්න තමන්ට නිදාගන්න සුදුසු පැය ගාන කීයද කියන එක වගේම තමන් නිදාගන්නේ කීයේ ඉඳන් කීය වෙනකන්ද කියන එක. මොකද දැන් තව සමහර ළමයි කරන වැඩක් තමයි සමහරු උදේ පාන්දර 5 වෙනකම් පාඩම් කරලා ඊට පස්සේ ඊළඟ දවසේ උදේ 11 වෙනකම් නිදාගෙන ඔය විදිහට ප්ලෑන් එක කන්ටිනියු කරගෙන යන්න සමහර ළමයි ප්ලෑන් කරලා තියෙනවා. හරි. මම මේ මට ළමයි කියලා තියෙන දේවල් එක කියන්නේ. හැබැයි දැන් එහෙම කරපුවාමත් වෙන්නේ අර වගේ බලපෑමක්ම තමයි. ඒ තමන් මෙච්චර කාලයක් තමන්ගේ තිබ්බ ජීවන රටාව අර බයෝ ක්ලොක් එක වෙනස් වෙනවනේ. එතකොට ඕකත් අර වගේම ඊළඟ දවසේ කාර්යක්ෂමතාවය නැති වෙන්න
සැරෙන් සැරේ නිදිමත එන්න, ඊළඟට අර කැරකිල්ලෙන් ඔලුව කැක්කුම එන්න, ඒ වගේ දේවල් වලට හේතු වෙන්න පුළුවන්. ඊළඟට ඔයා තෝරගන්න ඕනේ Tamanට නිදා ගන්න අදාළ වෙන පැය ගාන. වගේම කීයේ ඉඳන් කීය වෙනකන්ද නිදාගන්නේ කියලා. දැන් ඔන්න මෙච්චර කල් ඔයා නිදාගත්තේ රෑ 12 ඉඳන් උදේ 6 වෙනකන් නම් ඔය ටයිම් එක වෙනස් කරනවට වඩා සුදුසු වෙන්නේ ඔයා අර සුපුරුදු වෙලාවට නිදාගෙන නිින්ද පැය 6ට අඩු කරලා ඊට වඩා අඩු කරන්නේ නැතුව ඇහැරන් ඉන්න උපරිම වෙලාවේ වැඩ කරන්න Tamanට පුළුවන් උපරිමයි. හරි. අනිවාර්යෙන් දවසට පැය 10ට වඩා. හරි. එතකොට නිින්ද අඩු කරන්නේත් නැතුව තමන් අර නිදා ගන්න නැගිටින වෙලාවන් වල අර වගේ විශාල වෙනසක් කරන්නේ නැතුව මොකද ළමයි මේක අපි දවසක් දෙකක් සතියක් නෙමේ මාසයක් පුරාවට කන්ටිනියු කරන් යන්න ඕන දෙයක්. හරි. අනිවාර්යෙන් මාසයක් පුරාවට ඔයා මේ කාලය කළමනාකරණය කරගන්න විදිහ වැදගත් වෙනවා. එතකොට මාසයක් පුරා ඔයා දවසට පැය 10කට වඩා පුළුවන් නම් පැය 13 14 කරන්න. එහෙම කරොත් තමයි ඔයාට ඒක ඵලදායී වෙන්නේ. නැත්තම් ඔන්න එක දවසක් පැය 16ක් 17ක් වැඩ කරලා ඊළඟ දවස පැය 4ක් පැය 5ක් එහෙම අඩු කරලා ආයෙ ඔය සැරෙන් සැරේ වෙනස් වෙන විදිහට එහෙම යන්න එපා. ජීවන රටාව ඕනාවට වඩා වෙනස් කරගන්න යන්න එපා. මොකද ඔයාලගේ O level exam time table ගත්තත් exam time table එකේදී ඔයාට exam එකට මුහුණ දෙන්න අදාළ කරන වෙලාවක් තියෙනවනේ උදේ 8 ඒ වගේ ටයිම් එකක් දීලා තියෙනවනේ. හැබැයි ඔයා මේ දවස්වල ඔයාගේ නිින්ද වෙනස් කරොත් පාන්දර 5ට නිදාගෙන උදේ 11ට නැගිටින්න අර එක්සෑම් දවස්වල ඔයාට අර උදේ 8ට නැගිටින එක අපහසු වෙන්න පුළුවන්. ඊළඟට තව සමහර ළමයිට උදේ නැගිටලා පාඩම් කරනවද නැත්නම් රෑ පාඩම් කරනවද කියන එකත් හිතා ගන්න බෑනේ. එතකොට දැන් සමහර අය ඉන්නවා උදේ පාන්දර 4ට 5ට ඔහොම නැගිටලා පාඩම් කරන්න පුළුවන් අය. සමහරව පාන්දර 3ට එහෙම නැගිටලත් වැඩ කරනවානේ. එතකොට සමහර අයට උදේට නැගිටින්න පුළුවන් වුණාට තව සමහර අය ඉන්න උදේට නැගිටින්න බැරුව ඇති. එතකොට තමන් ඉස්සෙල්ලා දවසක් දෙකක් ඔය වැඩේ කරලා බලන්න. උදේ නැගිටින්න පුළුවන් නම් දවස් දෙකක් විතර උදේ නැගිටින්න උත්සාහ කරලා බලන්න. ඔන්න කිසි ගැටලුවක් නැතුව උදේ නැගිටලා පාඩම් කරන්න පුළුවන් නම් ඒක කන්ටිනියු කරගෙන යන්න. උදාහරණයක් විදිහට ගත්තම මට නම් මොනම ක්‍රමයකින්වත් උදේ නැගිටලා පාඩම් කරන්න බෑ. කියන උදේට ඇහැරෙන්නේ නැහැ. පාන්දර 3ට 4ට ඇහැරෙන්නේ නැහැ. ඒ ලෙවල් කාලෙ හැම කරන්න උත්සාහ කරත් ඒක හරියන්නේ නැහැ. එතකොට ඒ වගේ ළමයි ඉන්නවනම් ඔයාට පුළුවන් පාඩම් කරන්න රෑ ටයිම් එක තෝරගන්න. දැන් ඔයාට පාඩම් කරන්න පුළුවන් උදේ පාන්දර නැගිටලාද නැත්නම් ටිකක් රෑ වෙනකන් ඇහැරන් ඉන්නවද කියන එක ඔයාටම හොයාගන්න පුළුවන්. දවස් 3ක් වගේ පොඩ්ඩක් අඳුනගන්න තමන්ගේ විදිහ මොකක්ද කියලා. සාමාන්‍යයෙන් පාන්දර නැගිටලා පාඩම් කරන්න අදහසක් තියෙනවා නම් දවස් 3ක් වගේ පොඩ්ඩක් දවස් දෙකක් හරි උත්සාහ කරලා බලන්න පාන්දර නැගිටින්න පුළුවන්ද කියලා එලාම් තියාගෙන බලන්න. නැගිටලා පාඩම් කරන්න පුළුවන් නම් එහෙම කරන්න. එහෙම බැරි නම් ඔයාට පුළුවන් රැට ටිකක් වැඩියෙන් ඇහැරන් ඉන්න. සාමාන්‍යයෙන් ඉතින් ගොඩක් වෙලාවට පාන්දර 3ට නැගිටින ළමයි රෑ 9ට වගේ නිදිනවා. හරි. ඒක මම නම් කරේ ඒ කාලේ මට ගොඩක් පාන්දර නැගිටින්න බැරි නිසා රෑ 12 1 2 වගේ වෙනකන් වැඩ කළා. ඉතුරු පැය 6ක් නිදාගෙන ඊට පස්සේ හැරන් ඉන්න ටයිම් එකේ උපරිම වැඩ කරන එක. ඉතින් තමන්ට ගැළපෙන විදිහ තමන්ම තමයි තෝරගන්න ඕනේ. උදේ පාන්දර නැගිටලා පාඩම් කරනවද නැත්නම් රෑ වෙනකන් වැඩ කරනවද කියන එක ගැන. ඒක ඔයාට පුළුවන් දවස් 3ක් වගේ උත්සාහ කරලා ওই දේවල් කරලා බලන්න. ඊට පස්සේ තමන්ට හරියන එක තෝරගන්න. ඒක චුට්ටක් දවස් 3ක් 4ක් යද්දි බලන්න ඔයාට ඒක දරා ගන්න අපහසු නම් පහවදාට සැරෙන් සැරේ නිදිමත එනවා නම් ඔළුව කැක්කුමයි නම් ඊළඟට ඒක දරා ගන්න බැරි නම් ඒක ඔයාට වෙනස් කරන්න වෙනවා. අර ලොකු වෙනසක් කරන්න ගිහින් රිසල්ට් වැඩි කරගන්න එහෙම දඟලන්න යන්න එපා. මොකද වැඩිපුරම නිදිමරන කෙනා නෙමෙයි මේ විභාග සාර්ථක වෙන්නේ. හරි. මොකද ඕගොල්ලෝ දන්නවා අහලා තියෙනවා නිින්ද වැදගත් වෙනවා මතක ශක්තියට වගේම ඔයාලගේ සෞඛ්‍යයට ප්‍රතිශක්තිකරණයට මේ දේවල් වලට බලපානවා. ඉතින් ඒ නිසා හරි විදිහට මාසෙම කන්ටිනියු කරන්න ඕනේ. හරි මේ මාසෙම හරි විදිහට ඔයා වැඩ කරොත් විතරයි ඔයාගේ ඉලක්කයට යන්න පුළුවන් වෙන්නේ. නිකරුණේ ලෙඩ රෝග හදාගෙන ඔළුව කැක්කුම් හදාගෙන අර එහෙම වැඩ කරන්න යනවට වඩා ඇහැරන් ඉන්න උපරිම වෙලාව වැඩ කරලා සාමාන්‍ය පැය 6ක් වගේ නිදා ගන්න එක ඕගොල්ලන්ට හොඳයි. මොකද ලෙඩ වෙනවට වඩා.